එකතු වෙන්නේ අපේ තවත් JavaScript වීඩියෝ එකක් එක්ක. අපි කලින් වීඩියෝදී කතා කරා කොහොමද var keyword එක පාවිච්චි කරලා JavaScript variable හදන්නේ කියලා. ඔයා මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඔයාලට පුළුවන් කලින් වීඩියෝ එක බලලා එන්න. මොකද මම හිතනවා අද මම කරන්න හදන වීඩියෝ එකට කලින් වීඩියෝ එකේදී අපි පාවිච්චි කරපු දේවල් ගැන අවබෝධයක් තියෙන එක ගොඩක් වටිනවා. ඒක නිසා මම හිතනවා මේ වීඩියෝ එක බලනවා නම් හොඳයි. ඔයා මේ වීඩියෝ එක දැනට මතම බලන්න තියෙන්නේ ගැටලුවක් නැහැ. අපි කලින් වීඩියෝදී කතා කරේ var කියන keyword එක පාවිච්චි කරලා කොහොමද variable එකක් declare කරගන්නේ, initialize කරන්නේ සහ ඒ variable එකේ scopes මොනවද කියන එක ඒ වගේ දේවල් ගැන තමයි අපි කතා කරේ. අද මම කතා කරන්න හදන්නේ variable හදන්න තියෙන අනිත් keywords දෙකක් ගැන. ඒ තමයි cons සහ let කියන keywords. එතකොට මේ keywords පාවිච්චි කරලා JavaScript වල variables හදාගන්නේ කොහොමද කියන එක දැන් අපි කතා කරමු. හරි, අපි එහෙනම් යමු වීඩියෝ එකට. ඔයා දන්නවා අපි කලින් කතා කරගත්ත විදිහට var කියන keyword එකෙන් අපිට variable name එකක් එහෙම නැත්නම් identifier එකක් දීලා අපිට variable හදා ගන්න පුළුවන්. මම හිතනවා ඔයාට ඒක ගැන දැන් හොඳ දැනුමක් තියෙනවා. අද මම ඔයාලට කතා කරන්න හදන්නේ අපි කතා කරගත්තා වගේම let කියන keyword එක පාවිච්චි කරලා කොහොමද මේ variables හදාගන්නේ කියන එක. let කියන keyword එක ඇත්තටම ES6 එහෙම නැත්නම් 2015 කියන ECM script version එකේදී තමයි යාලා release කරන්නේ. ඒ කියන්නේ introduce කරන්නේ ඇත්තටම මේක. මොකද මුලින්ම JavaScript වල var කියන keyword එකෙන් තමයි හැම variable එකම හැදුවේ. ඔයා var කියන keyword එක පාවිච්චි කරලා variable හදනකොට ඔයාට තේරෙන්නේ නැති ඔයා කොච්චර පරිස්සම් වෙලාද variable define කරන්න ඕනේ සහ ඔයාගේ code එක ඔයා ලියනකොට මොන විදියටද ඔයා ලියන්න ඕනේ කියන එකත් ඔයාට තේරෙන්නේ නැති. අපි var කියන keyword එකත් එක්ක variable හදුවට පස්සේ program එකක් ඇතුලේ මේ variable වල තියෙන behavior එක ගැන ඔයා හරියටම study කරනකොට ඔයාට තේරෙන්නේ නැති. ඔයාට වරදින්න තියෙන සම්භාවිතාවක් තියෙනවා ඇත්තටම. නමුත් ඔයා හරියට මේක තේරුම් ගන්න ලියනවා නම් කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. නමුත් ES6 version එකත් එක්ක එහෙම නැත්නම් ECM script 6 version එකත් එක්ක 2015 වල introduce කරන let කියන keyword එක. මේ අපි ඒක මෙන්න මේ විදිහට තමයි පාවිච්චි කරන්නේ. එතකොට අපි var කියන keyword එක වගේම තමයි. හැබැයි මේකෙදි var කියන එක නෙමෙයි අපි let එක ගන්න. එතකොට variable එක අපිට හදා ගන්න ඕන නම් අපි let කියන keyword එක දාලා space එකක් තියලා මට පුළුවන් මේ විදිහට variable එක declare කරගන්න. එතකොට මම මේකට value එකක් assign කරේ නැහැ. මේ විදිහට මට පුළුවන් variable declaration එකක් කරන්න. let කියන keyword එක පාවිච්චි කරලා. අපි var කියන එක කරා වගේම තමයි. නමුත් අපිට දැනගන්න ඕන දේවල් තමයි ඇයි මේ let එක පාවිච්චි කරන්න වෙන්නේ. var එක වගේම නම් let එකේදී මොන තියෙන වෙනස්කම් කියන එක අපි දැනගන්න ඕනේ. දැන් var කියන එක විදිහටම නම් මේක තියෙන කිසි ගැටලුවක් නැහැ. නමුත් let එකක් introduce කරනවා නම් අනිවාර්යෙන්ම වෙනසක් තියෙන්න ඕනේ. ඒක නිසානේ අලුත් දෙයක් introduce කරන්නේ. ඒක නිසා අපි බලමු මොකද්ද මේ තියෙන වෙනස කියන එක. දැන් අපි let වලින් variable එකක් හදාගත්තට පස්සේ මෙන්න මේ වගේ. දැන් මම මේක save කරගන්නවා. ඒ වගේම මම මගේ browser එකට ගිහිල්ලා මම right click කරලා inspect ගිහිල්ලා මම open කරගන්නවා මගේ console එකත්. එතකොට මම මෙතනදී console log එක පාවිච්චි කරලා තමයි ඔයාලට මේ ගැන කියලා දෙන්න හදන්නේ. ඒක නිසා මට ඒක වැදගත් වෙයි කියලා මම හිතනවා. දැන් අපි බලමු කොහොමද let එකෙන් අපි මේ හදාගත්ත variable එකට value එක assign කරන්න කියලා. කලින් var කියන keyword එක වගේම තමයි අපිට පුළුවන් සමාන කිරීම පාවිච්චි කරන්න variable එකට value එකක් assign කරන්න. ඇත්තට මෙතනදී ඔයා ස්පේස් එකක් තියන්න ඕනද මේ සමාන කිරීම පාවිච්චි කරන්න සහ ඒකෙන් පස්සේ ස්පේස් එකක් තියන්න ඕනද කියන දේවල් වැදගත් වෙන්නේ නැහැ. නමුත් අර ඔයා කෝඩ් එක පිළිවෙලට ලියනකොට ස්පේස් එකක් තියලා මේ විදිහට ලියනවා නම් හොඳයි. නමුත් ඔයාගේ let කියන keyword එකෙන් පස්සේ ඔයාගේ identifier එකත් එක්ක එහෙම නැත්නම් ඔය variable name එකත් එක්ක ස්පේස් එකක් තියෙන්න ඕනේ. නමුත් මෙතනදී ස්පේස් එකක් තියෙන්න ඕනේ කියලා රූල් එකක් නැහැ. නමුත් ඔයාට ඉතින් මේ වගේ ස්පේස් එකක් තියෙනවා නම් ඔයාගේ program එක පොඩ්ඩක් පිළිවෙලට ඔයාට organize කරගන්න පුළුවන්. මම මේ විදිහට variable එක initialize කරගන්නවා. හැබැයි මම age එකට දැනට දීලා තියෙන double quote කියන එක. නමුත් data types වලදී අපි ඉගෙන ගත්ත double quote එක පාවිච්චි කරන්නේ string variable එකක් හදන්න කියලා. නමුත් age එක කියන එක අපි represent කරන්න number එකක් ඉඳ number data type එකක් නිසා මම මේක 23 වගේ age එකක් මේ විදිහට දෙනවා. එතකොට මට පුළුවන් මෙන්න මේ වගේ variable එක හදාගන්න. මම මේ application එක දැන් එහෙම නැත්නම් මේ index file එක මම run කරලා තියෙන්නේ live server පාවිච්චි කරලා. ඒ කියන්නේ Visual Studio Code වල extension app පාවිච්චි කරන live server කියලා. එතකොට ඒක right click කරලා open with live server දුන්නාට පස්සේ ඔයාලට මේ වගේ port එකකින් ඒ වගේ අදාළ කරන file එක open වෙලා එනවා. එතකොට ඔයාලට ඒක මේ විදිහට run වෙනවා බලා ගන්න පුළුවන්. මුකුත් content එකක් body එකේ පෙන්වන්නේ නැති නිසා ඔයාලට white page එකක් තියෙන්නේ. නමුත් ඔයාලට console එක පාවිච්චි කරන්න පුළුවන්. ඔයාගේ JavaScript සම්බන්ධ දේවල් ටික ඔයාලට check කරලා බලන්න. දැන් මෙතනදී අපි මේ declare කරපු variable එක එහෙම නැත්නම් declare කරලා initialize කරගත්ත variable එක
age කියලා අපිට ගන්නවා. එතකොට මම මෙතන age කියන එක මේ විදිහට type කරොත් එහෙම ඔයාලට පෙන්නනවා එක 23යි කියලා. එතකොට මොකද අපි මෙතනදී හදාගත්ත variable එක ඔයාලට මෙතනට ඇවිල්ලා තියෙනවා. එතකොට අපි වා කියන keyword එකේදී අපි කතා කරා අපිට variable එකක් අපි හිතමු උදාහරණයක් විදිහට වා කියන variable එක keyword එක පාවිච්චි කරලා අපි variable එකක් හදනකොට අපිට පුළුවන් අපි හිතමු උදාහරණයක් විදිහට press name කියලා variable එකක් හැදුවා නම් මම මේකට මොකක් හරි නමක් දෙනවා මේ වගේ දීලා ඔයාට ආයෙමත් පුළුවන් ඒ කියන variable එකම define කරන්න. මෙන්න මේ වගේ. අපි ඒක කතා කරා කලින් වීඩියෝ එකේදී. එතකොට ඒකෙදි කිසි ගැටලුවක් එන්නේ නැහැ. ඔයාට ආයෙමත් මේක declare කරන්න පුළුවන්. මේ scope එක ඇතුළෙම ඉඳගෙන දැන් අපි global scope එකේ මේ ඉන්නේ. global scope එකේ ඉඳගෙන උනත් ඔයාට ඇත්තටම පුළුවන් එකම variable එක ආවව redeclare කරන්න. මෙන්න මේ වගේ declare කරන්න පුළුවන්, initialize කරන්න පුළුවන් මේ වගේ. නමුත් ඔයාගේ මෙතන value එක ඔයා බලනකොට ඔයාට අවසානට ඔයා assign කරපු value එක තමයි තියෙන්නේ මේ විදිහට. නමුත් ඔයා let කියන keyword එක පාවිච්චි කරලා ඔය වගේ වැඩක්ම කරන්න ගියොත් මෙන්න මේ වගේ save කරොත් එතකොට මොකද තියෙන ගැටලුව? එතන යා කියනවා identify age has already been declared කියලා. ඒ කියන්නේ let කියන keyword එක පාවිච්චි කරනවා නම් ඔයාට එකම identifier එක ආයෙ පාවිච්චි කරන්න බෑ ඔයාගේ same scope එක ඇතුලේ. ඇයි මම මේ same scope කියලා කියන්නේ? දැන් ඔයා දන්නවා අපි කලින් වීඩියෝ එකේදී කතා කරා global scope එක සහ local scope එක ගැන. ඒ කියන්නේ function scope එකයි global scope එක ගැන අපි කතා කරා. නමුත් මේ let කියන එක introduce කරාට පස්සේ ES6 වලදී ES6 ඊට පස්සේ versions වලදී මේක දිගටම එනවා. එතකොට එතනදී මෙයාලා මේ let කියන එකට තවත් scope එකක් introduce කරනවා. එහෙම නැත්නම් එයාලා කියනවා let එක පාවිච්චි කරන්න පුළුවන් තවත් scope එකක් තියෙනවා. මොකක්ද ඒක? block scope කියලා. ඒ කියන්නේ දැන් අපි කලින් කතා කරේ අපි මේ කතා කරන එහෙම නැත්නම් මේ script එක අපි ලියන සම්පූර්ණ එක global scope එක ඊට පස්සේ අපි කතා කරා අපි function එකක් හදනවා නම් කරි test කියලා function එකක් මම හදන්නා. එතකොට මෙන්න මේ කියන කොටස මේ local scope එක මේ විදිහට අපි කතා කරා. එතකොට ඒකෙදි තමයි අපි වා කියන keyword එක පාවිච්චි කරලා variable හැදුවට පස්සේ ඒ වගේ තියෙන behaviors අපි කතා කරේ. දැන් මම මෙතනදී let කියන keyword එක ගැන කතා කරනකොට අපිට තවත් scope එකක් ගැන කතා කරන්න වෙනවා. මම මේක කතා කරන්න මම දැනට පොඩි දෙයක් මෙතනදී තව කියලා ඉන්නම්. ඒ දේ තමයි දැන් ඔයාලට පේනවා ඇති අපිට වා keyword එක වගේ අපිට declare කරන variable එකක් ආයෙමත් ඒ identifier එකම පාවිච්චි කරලා declare කරන්න බෑ. එතකොට යා මේ වගේ එකක් දෙනවා අපිට ඒ වැඩේ කරන්න දෙන්නේ නැහැ. එතකොට මේක එක advantage එකක් සහ ඔයාට සමහර විට disadvantage එකක් වගේ දකින්නත් පුළුවන්. නමුත් මම හිතන්නේ ඔයාට program එකක bugs එහෙම නැත්නම් errors අඩුවෙන්ම කරන්න පුළුවන් මේ වගේ errors එයා දෙනවා නම්. මොකද ඔයාට mistake එකක් වෙන්න තියෙන සම්භාවිතව සෑහෙන්නම අඩු වෙනවා. ඔයා මේ වගේ දෙයක් ආයෙ කරන්න යනවා නම්. නමුත් වා කියන keyword එකේදී මේක allow කරන නිසා ඔයාට mistake එකක් වෙන්නත් පුළුවන්. ඔයා redeclare කරනවා නම් ඔයාගේ JavaScript variables. ඒක නිසා මම හිතනවා මෙතනදී මේක advantage එකක් කියලා ඔයාට මේ let එකත් එක්ක තියෙන let කියන keyword එකත් එක්ක පාවිච්චි කරනකොට ඔයාට හම්බෙන. මොකද හේතුව ඔයා declare කර variable එකක් ඒ නමින්ම ආපහු redeclare කරන්න හේතුවක් නැහැ ඔයාගේ same scope එකේ. එහෙම නැත්නම් මෙතනදී ඔයා ඉන්නේ global scope එකේ. ඒක ඔයාට ආපහු redeclare කරන්න හේතුවක් නැහැ same identifier එක පාවිච්චි කළා. ඒක නිසා ඒක හොඳයි කියන එක මම හිතනවා. එතකොට මම මේක මේ same scope එකේ කියන්නේ හේතුව තමයි ඔයා මේ let age කියන variable එක මම මේ විදිහට cut කරගෙන ඇවිල්ලා ඔයාගේ test කියන function එක ඇතුළට මේ විදිහට දැම්මොත් එහෙම එයා error එකක් දෙන්නේ නැහැ. එතකොට මෙන්න මෙතනදී මම ඒකයි ඔයාලට කිව්වේ same scope එකේ කියන එක ඔයා global scope එකේ ඉන්නවා නම් එහෙම නැත්නම් ඔයාගේ ඉන්න scope එක ඇතුලේ ඔයාලට redeclare කරන්න දෙන්නේ නැහැ let keyword එක පාවිච්චි කරලා. එහෙම නැත්නම් ඔයා different scopes වල නම් ඔයා මේක declare කරන්න හදන්නේ ඔයාට ඒ freedom එක යාලා දීලා තිනවා. ඔයාට පුළුවන් ඒ වෙනමින්ම variable එක declare කරන්න let කියන keyword එක පාවිච්චි කරලා මෙන්න මේ විදිහට. එතකොට මෙතනදී ඇත්තටම මේ program එක identify කරගන්න මේ global scope එකට age කියන එක මේක තියෙනවා. නමුත් මේකෙදි මේ කියන local function scope එක ඇතුලේ මේ age කියන variable එක වෙනම එකක් කියන එක විදිහට තමයි identify කරගෙන තියෙන්නේ. එතකොට මෙතෙන්ට මම වෙන value එකක් දුන්නා මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. එතකොට අපිට errors එන්නේ නැහැ. මම හිතනවා ඔයාලට ඒක පැහැදිලි ඇති කියලා. අනිත් දේ තමයි මට ඔයාලට කියලා දෙන්න ඕන අර මම කිව්වා වගේ let කියන keyword එකත් එක්කම block scope එකක් introduce වෙනවා තව එකක්. මෙන්න මේ අපි මේ කතා කරන එකට අමතරව ඒ දේ තමයි අපි JavaScript program එක මෙන්න මේ විදිහට curly brackets වලින් අපි මේ විදිහට open කරොත් එහෙම මෙන්න මේ කියන එක block එකක් විදිහට තමයි අපිට identify කරගන්න පුළුවන් වෙන්නේ. එහෙම නැත්නම් මේක ඇත්තටම block scope එක තමයි. එතකොට මෙන්න මේක ඇතුළේදී මට පුළුවන් මෙන්න මේ වගේ declare කරන්න. එතකොට ඔයාලට පේනවා ඇති මෙතනදී තියා error එකක් දෙන්නේ නැහැ. ඔයා මේ කියන එකම අරගෙන ගිහිල්ලා මෙතනට දැම්මොත් එහෙම
මෙන්න මේ විදිහට මේකම කොපි කරගෙන මෙහෙම දැම්මොත් එයා එකක් පෙන්වනවා. නමුත් ඔයා මේක බ්ලොක් ස්කෝප් එකක් ඇතුලේ පාවිච්චි කරොත් ඔයාලට එකක් පෙන්වන්නේ නැහැ. ඒ කියන්නේ ඔයාලට බ්ලොක් ස්කෝප් එකක් ඇතුලේ ආපහු ඒ නමින්ම මේ ඩෙන්ටිෆයි එකම පාවිච්චි කරලා වේරියබල් එකක් හදා ගන්න පුළුවන්. එතකොට JavaScript වල මේ ES6 version එකකින් පස්සේ මෙන්න මේ කියන keywords පාවිච්චි කරනකොට මේ වගේ බ්ලොක් එකක් ඔයාලට දැන් ඔයා හිතන්න ඔයාගේ බ්ලොක් එකක් ඇතුලේ මේ බ්ලොක් තියෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ ප්‍රෝග්‍රෑම් එකේ මෙන්න මේ ක්‍රමයට තියෙන්නත් පුළුවන්. එතකොට අපි ඉස්සරහට JavaScript නේ concepts කතා කරනකොට තව ඇඩ්වාන්ස් දේවල් ගැන කතා කරනවා. එතනදී ඔයාලට දැනගන්න පුළුවන් වෙයි මෙන්න මේ ස්කෝප් අතර මෙයා ඇත්තටම වැඩ කරන්නේ කොහොමද කියන එක. එතකොට මම හිතනවා ඔයාලට දැනට මෙන්න මේ කියන concept එක දැනගත්තොත් ඇති කියන එක let කියන keyword එකත් එක්ක. නමුත් අපි ඉස්සරහට කතා කරමු මෙන්න මේ වගේ තියෙන advantages සහ මේ වගේ දේවල් use වෙන්නේ මොන වෙලාවටද කියන එක. මම මෙතනදී කතා කරන්න යන්නේ නැහැ බ්ලොක් ස්කෝප් එකක් අපි පාවිච්චි කරන්නේ මොන වගේ අවස්ථාවලදී කියන එක. අපි නමුත් ඉස්සරහට කතා කරමු ඇයි අපිට මේ බ්ලොක් ස්කෝප් එක පාවිච්චි කරන්න වෙන්නේ කියන එක. මම හිතනවා ඔයාලට මේ දේ පැහැදිලි ඇති කියලා. අනිත් දේ තමයි JavaScript වල අපි variable එකක් හදනවා නම් අපිට variable එකට මේ value එකක් assign කරන්න පුළුවන් declaration එකකට කලින්. මෙන්න මේ වගේ. ඒ කියන්නේ අපි කලින් කරා age එකට value එකක් assign කරා. නමුත් අපි declare කරේ variable එක පස්සේ. ඇත්තට මේ concept එක මේ කියන දේ වැඩ කරන්න හේතුව තමයි JavaScript වල තියෙන hoisting කියලා concept එකක්. අපි ඒක ගැන ඉස්සරහට කතා කරමු detail. ඇත්තටම hoisting වලදී වෙන්නේ මේ declaration එකක් top එකට move වෙන එක තමයි ඔයාගේ scope එක. ඒ කියන්නේ ඔයාගේ මේ තියෙන දැන් ඔයා ඉන්න global scope එකේ. එතකොට මෙන්න මේ කියන declaration එක move වෙනවා උඩට. ඒ කියන්නේ මේ කියන initialization එකට කලින් මෙන්න මෙතනට move වෙනවා top එකට. ඔයා සාමාන්‍යව function එකක් හදලා තියෙනවා නම් මේ function එකෙත් සමහර විට තියෙන්න පුළුවන්. ඔයාගේ value එක assign කරලා පස්සේ declaration එකක් කරලා තියෙනවා නම් එයා code එක execute කරන්න හදන වෙලාවට එයාට ඒක පේන්නේ උඩින්ම declare කරලා තියෙනවා වගේ. එහෙම තමයි JavaScript වැඩ කරන්නේ. ඔකට hoisting කියලා අපි simply කියනවා. නමුත් මේ concept එක ගැන අපි detail කතා කරමු. ඉස්සරහට අපිට මේ concept එක ගොඩක් වැදගත් වෙනවා JavaScript හොඳටම තේරුම් ගන්න. එතන අපිට වාක්‍යන keyword එක පාවිච්චි කරලා මේ වගේ දෙයක් කරන්න පුළුවන්. නමුත් අපි බලමු මෙන්න මේ වගේ දෙයක් කරන්න පුළුවන්ද කියලා අපි let කියන keyword එක පාවිච්චි කරලා. දැන් අපි ගාව තියෙනවා age එක මම කියනවා මෙතනට 23යි කියලා. එතකොට මම save කරනවා. ගැටලුවක් නැහැ තාම. errors දෙන්නේ නැහැ මොකුත්. හේතුව තමයි මෙතනදිත් අපි මුලින්ම කතා කරා වාක්‍යන keyword එක ගැන කතා කරනකොට අපි මේ වගේ දෙයක් assign කරනකොට එයා by default එක මේ තියෙන logic එක හැටියට ඒ කියන්නේ මෙයාට value එකක් අපි assign කරලානේ තියෙන්නේ. එතකොට මේක එයා variable එකක් විදිහට declare කරගෙන සහ ඒකට value එකක් assign කරගන්නවා. හැබැයි මම මේක let කියන keyword එක specially මෙයාට දෙනවා. මම මේක save කරොත් එහෙම අන්න දැන් මෙයා මෙතන විදිහට එකක් කියනවා cannot access age before initialization කියලා. එතකොට initialize කරන්න කලින් එතකොට මෙන්න මෙයා මෙතනින් මොකක්ද වෙන්නේ අපි declare කරේ. අපි ආයව initialize කරේ නැහැ. එතකොට let කියන keyword එක පාවිච්චි කරලා අපි මෙහෙම declare කරනවා නම් ඒ කරාට පස්සේ තමයි ඔයාලට පුළුවන් age කියන keyword එක පාවිච්චි කරලා ඔයාලට කරන දෙයක් කරන්න. නමුත් ඔයාලට ඊට කලින් ඒ variable එක පාවිච්චි කරන්න බෑ. let වල තියෙන තවත් rule එකක් තමයි ඕක. ඒක නිසා ඒකත් ඔයාලා මතක තියාගන්න ඕනේ. එතකොට මෙන්න මේ විදිහට ඔයාලට කරන්න පුළුවන්. ඔයා මෙතනදී age කියන එක බැලුවොත් එහෙනම් ඔයාලට 34 කියන එක මේ විදිහට පෙන්නනවා. මම හිතනවා ඒක පැහැදිලි ඇති කියලා. ඒතර ඔයාලට පේනවා ඇති let කියන keyword එක වා කියන keyword එකට වඩා ගොඩක් restriction තියෙනවා. අපිට පුළුවන් program එක අපිට ඕන කරන විදිහකට control කරන්න මම හිතනවා ඒක හොඳ option එකක් කියලා bugs අඩු කරගන්න. ඔයා හරියට මේක study කරනවා නම් හොඳම දේ තමයි මම හිතන්නේ වා කියන keyword එකට යන්නේ නැතුව let කියන keyword එක පාවිච්චි කරගෙන ඔයාගේ JavaScript program එක ලියන එක. ඒකෙදි ඔයාලට ගොඩාක් bugs අඩු කරගන්න පුළුවන්, errors අඩු කරගන්න පුළුවන්. ඔයා වා කියන keyword එක ගැන හොඳටම දන්නවනම් ඒකේ behavior එක මොනවා එකක්ද කියන එක එතනදී ඔයාලට වා කියන එක පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මම recommend කරන්නේ ඔයාලට let එක පාවිච්චි කරන්න කියලා variable හදාගන්න. අපි දැන් කතා කරා let කියන keyword එකෙන් මොකද්ද කරන්න කියලා. අපි බලමු const කියන keyword එකයි අපි පාවිච්චි කරන්න කියලා variable එකක් හදාගන්න. මම මෙතන let කියන එක වෙනකොට මම දෙනවා const කියලා. simply මේ විදිහට මම වෙනස් කරනවා. ඔයාලට මෙන්න මේ විදිහට const කියන keyword එක පාවිච්චි කරලා space එකක් තියලා identify එක දීලා ඔයාලට පුළුවන් මේ විදිහට variable එකක් හදාගන්න constant එකක් විදිහට. ඔයාලට තේරෙන්නේ නැති constant කියනකොටම ඒකේ meaning එකක් තියෙනවා. ඒක ආයෙ වෙනස් වෙන්න බෑ කියන එක. constant එකක් කියලා කියන අපි simply ඒකට. ඒතර constant එකක් කියලා කියන්නේ අපි මොන හරි ඉස්සෙල්ලාම හදාගන්න දෙයක් ඒකට assign කරන value එකක් ආයෙ වෙනස් වෙන්න බෑ කියන එක තමයි const කියන එකෙන් අදහස් කරන්නේ. එතකොට const එකක් පාවිච්චි කරලා ඔයා මොනවා හරි variable එකක් හදා ගන්නවා නම් ඒ variable එකට ආපහු ඔයාට value එකක් assign කරන්න බෑ. ඕක තමයි concept එක.
එතකොට මේ const එක මෙතන ඇත්තටම introduce කරෙත් lit එකම ES6 version එකේ ECM script 6 version එකේ තමයි මේක release වුනේ. එතකොට මෙතනදී යාලා බලාපොරොත්තු වෙන්නේ ඔයාලට variable එකක් හදන්න පුළුවන් ආය program එකේ reinitialize කරන්න එහෙම reassign කරන්න විශේෂයෙන්ම reinitialize කරන්න reassign කරන්න බැරි වෙන විදිහේ variable එකක් හදා ගන්න ඕන නම් ඔයාට පුළුවන් const කියන එක පාවිච්චි කරන්න. උදාහරණයක් විදිහට ඔයාලා දන්නවා දැන් age කියන variable එක ගොඩක් වෙලාවට වෙනස් වෙන්න පුළුවන්. ඒකට අපිට ඒක constant එකක් විදිහට ගන්න අමාරුයි. හැබැයි සමහර cases වලදී ඒක තියෙන්නත් පුළුවන්. ඒක software එක අනුව තමයි වෙනස් වෙන්නේ. application එකේ තියෙන requirement එක අනුව තමයි මේක වෙනස් වෙන්නේ. නමුත් අපි මෙතනට ගත්තොත් එහෙනම් අපි හිතමු pi වගේ value එකක්. දැන් ඔයා දන්නවා සාමාන්‍යයෙන් ඔයා maths වලදී ඔයා දන්නවා මේ pi වගේ value එකක් වෙනස් වෙන්නේ නැහැ. එයාට තියෙනවා value එකක්. ඒක නියතයක්. එතකොට මේ නියතය වෙනස් වෙන්නේ නැහැ. එතකොට මේ වගේ නියත values පාවිච්චි කරනවා නම් ඔයාලට පුළුවන් const කියන එක පාවිච්චි කරන්න. මොකද ඔයා දන්නවා pi වගේ වෙනස් වෙන්න බෑ. ඒ කියන්නේ ඔයාගේ program එකේ මොන logic එක පාවිච්චි කරත් pi කියන වගේ වෙනස් වෙන්න බෑ. ඒක නියතයක්නේ. එතකොට අන්න ඒ වගේ දෙයක් කරන්න ඔයාලට ඔක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට pi වල අගය 3.14යි වගේ value එකක් නෙන්නේ. එතකොට ඔයාලට මෙන්න මේ වගේ එකක් ඔයාලට දාගන්න පුළුවන්. එතකොට මෙන්න මේ වගේ දේවල් කරන් තමයි ඔයා const කියන එකක් පාවිච්චි කරන්නේ. ඔයා හිතුවොත් මෙහෙම මේ value එක මාරු කරන්න මම මෙතන save කරොත් එහෙම එයා කියනවා assignment to constant variable කියලා. එතකොට type එකක් තමයි එයා දෙන්නේ. හේතුව තමයි const කියන type එකට ඔයාගේ assignment එකක් කරන්න බෑ කියලා තමයි එයා කියන්නේ. එතකොට ඔයාලට පැහැදිලිව පේනවා ඇති. ඔයා constant එකකින් හදාගන්න variable එකකට ඔයාට අහපව value එකක් assign කරන්න බෑ. ඒක ඔයා හොඳට මතක තියාගන්න ඕනේ. අනිත් දේ තමයි ඔයාලට constant එකක් හදනකොට අපි variable දැන් අපි කතා කරා var සහ lit කියන keyword වල variable declaration එක අපි ගැන කතා කරා. ඒක initialization එකේදී තමයි අපි එයාට values දුන්නේ. variable එකට value එකක් අපි assign කරේ පස්සේ වෙන්නත් පුළුවන්. මුලින්ම declaration එක කරාට පස්සේ. හැබැයි constant කියන එක අපි පාවිච්චි කරනකොට ඔයාලට declaration එකකින් නවතින්න බෑ. මෙන්න මේ වගේ. එතකොට ඔයාලට පේනවා ඇති missing initializer in const declaration කියලා එයා පෙන්නනවා. ඒකට හේතුව තමයි ඔයා දන්නවා නියතයක් නම් නියතයට value එකක් තියෙන්න ඕනේ. මේ program එකේදී අපි const කියන keyword එක පාවිච්චි කරනකොට අනිවාර්යයෙන්ම එයා define කරනකොට අපිට එයාට value එකක් දීලා තියන්න ඕනේ. ඒ value එක මොකක්ද කියන එක අපි මේ විදිහට initialize කරලාම තියෙන්න ඕනේ define කරන අවස්ථාවේදීම. එතකොට ඔන්න ඕක තමයි අපි const කියන එකේදී බලාපොරොත්තු වෙන්නේ සහ අපිට ලැබෙන advantages ඔන්න ඔය වගේ දේවල් තමයි const එක පාවිච්චි කරනකොට. එතකොට ඔයා දැනගන්න ඕන දේ තමයි ඔයා මෙතනින් ඉදිරියට JavaScript program එකක් කරනකොට මට recommend කරන්න පුළුවන් කරන keyword දෙක තමයි const සහ let කියන keyword දෙක. වා කියන keyword එක පාවිච්චි කරන්න එපා. එතනදී ඔයාලට ගොඩක් issues එන්න පුළුවන් ඔයාලට හිතා ගන්න බැරි විදියට. එතකොට let කියන keyword එක පාවිච්චි කරොත් එහෙම ඔයාට ඔයාගේ program එකේ control එක ඔයාලට තේරෙනවා යම් කිසි මට්ටමකට ඔයාලට bugs අඩු කරගන්න පුළුවන්. ඔයා හරි විදියට ඒක පාවිච්චි කරනවා නම්. හරි. දැන් අපි constant එක මේ විදිහට අපිට declare කරගන්න පුළුවන් සහ initialize කරගන්න පුළුවන්. හැබැයි තව දෙයක් මේ දේත් එක්කම කතා කරන්න ඕනේ. ඒ දේ තමයි ඔයා දන්නවා දැන් අපිට constant එකක් පාවිච්චි කරලා අපිට හදාගන්න පුළුවන් ගොඩක් variable තියෙනවා. ඒ කියන්නේ දැන් අපි මෙතනදී කතා කරා pi කියන value එක constant එක. හැබැයි ඔයා හිතන්න ඔයා ගාව තියෙන variable එකක් constant එකක්. ඔයා හිතනවා ඔයාගේ constant එක තමයි items. මේවා. එතකොට මේ items ඇතුලේ තියෙනවා මොකක් හරි data set එකක් මෙන්න මේ වගේ data set එකක් තියෙනවා. එතකොට ඔයාගේ program එකේ ඔයා හදාගන්නේ මේ items කියන array එක වෙනස් නොවෙන්න. ඒක නිසා තමයි ඔයාගේ constant එක define කරන්නේ. මොකද අපි කලින් කතා කරන්නේ අපි හදන constant එක වෙනස් කරන්න බෑ කියලා. ඒක නිසා ඔයා items කියන එකට ඔයා මොනවා හරි එකක් දැන් ආය assign කරන්න හදනවා නම් empty එකක් වගේ මේ වගේ මොකක් හරි එහෙම නැත්නම් value එකක් වෙන්නත් පුළුවන්. එයා අපිට එකක් දෙනවා assignment to constant variable කියන type එකක් දෙනවා. ඒක කරන්න දෙන්නේ නැහැ. මේ වගේ අපිට කරන්න බෑ. ඒක හරි. නමුත් මෙතනදී යාලා අදහස් කරන්නේ නැහැ ඔයාට ඇතුළේ තියෙන properties වෙනස් කරන්න බෑ කියන එක. උදාහරණයක් විදිහට මම මෙතන 0 කියන ඉන්ඩෙක්ස් එකට මම වෙන value එකක් දුන්නොත් දැන් මෙතනදී 0 කියන කෙනා මෙයානේ. එතකොට 1 කියන එකනේ තියෙන්නේ. එතකොට මම මෙතනදී මම print කරනවා console.log කියලා මම print කරනවා අපේ items කියන එක. මේ වගේ. එතකොට මම save කරලා ඔයාලට පේනවා ඇති 1 3 4 කියලා අපිට මේ array එක පෙන්නනවා items වලට. මේ වගේ. හැබැයි
අපිට පුළුවන් ඒක ඇතුලේ තියෙන ප්‍රොපර්ටි එකක් වෙනස් කරන්න මෙන්න මේ වගේ ඉන්ඩෙක්ස් එකක් මට අප්ඩේට් කරන්න පුළුවන්. එතකොට මම මෙන්න මේ කරන දේම අරගෙන මම මෙතනදී මේ විදිහට print කරලා බලනවා. එතකොට පේන්නේ 1234 කියන එක print වෙනවා. ඒ කියන්නේ මේ array එක ඇතුලේ තියෙන value එක වෙනස් වෙලා තියෙනවා. එතකොට මොකද්ද මේකේ තේරුම? දැන් constant එකක් ඔය හැදුවට පස්සේ ඔයාලට මේ variable එකට ඔයා declare කරපු variable එකට constant එකක් විදිහට ඔයාලට අලුත් value එකක් assign කරන්න බෑ. ඒ declare කරපු එක මේ type එකේ array එකක්ම තමයි. ඒකට ඔයාලට ආපහු value එකක් assign කරන්න බෑ. නමුත් ඔයා හදාගන්න මේ constant variable එක array එකක් එහෙම නැත්නම් object එකක් නම් ඒක ඇතුලේ තියෙන properties update කරන්න ඔයාලට freedom එක තියෙනවා. මෙන්න මේ වගේ. එතකොට ඔයාලට මේක තව විදිහකට ගන්න පුළුවන්. ඔයා දැන් මේකම අරගෙන items කියන එක අරගෙන ඔයා මෙන්න මේ විදිහට තව අපි හිතමු 12 3 4 වගේ මෙහෙම එකක් වා කරන්න හදනවා නම් එතනදී ඔයාලට ඒක කරන්න දෙන්නේ නැහැ. හැබැයි ඔයාලට ඇතුලේ තියෙන properties වෙනස් කරන්න පුළුවන්. මම හිතනවා ඔයාලට පැහැදිලි ඇති කියලා. ඒ වගේම තමයි ඔයාලට items ඇතුළට තව ඕනනම් JavaScript වල තියෙන මේ push වගේ දේවල් පාවිච්චි කරලා ඔයාලට additional values මේ විදිහට push කරගන්න පුළුවන්. එතකොට array එක අපිට මේ විදිහට expand කරගන්න පුළුවන්. extend කරගන්න පුළුවන්. ඔය තියෙන functions පාවිච්චි කරලා. එතකොට අපි දැනගන්න ඕන දේ තමයි const කියන එකේදී අපි දෙන ඒකට දෙන identifier එකට අපිට reassign කරන්න බැහැ value එකක් කියන එක. නමුත් මේ arrays වගේ arrays object වගේ දේවල් පාවිච්චි කරනවා නම් ඔයාලට ඒක ඇතුලේ තියෙන internal properties ඔයාලට update කරන්න පුළුවන් කියන එක ඔයා මතක තියාගන්න ඕනේ. තව උදාහරණයක් මම ගන්නම් මේ items කියන එක මම ගන්නම් object එකක් විදිහට. අපි හිතමු name කියලා වගේ property එකක් තියෙනවා. ඊට පස්සේ අපි හිතමු age කියලා තව property එකක් තියෙනවා. මෙන්න මේ වගේ. ඊට පස්සේ ඔයාගේ මෙතන items කියලා print කරලා තියෙන. එතකොට ඔයාලට name එක run එක age එක 12 කියලා මේ වගේ පෙන්නනවා. ගැටලුවක් නැහැ. ඊට පස්සේ මෙතනදී මෙයා පෙන්නනවා items.push is not a function කියලා. ඒකට හේතුව තමයි අපි මේක දැන් object එකක් කරන් තියෙන array එකක් නෙමෙයි. array එකට තමයි push කියන එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ නිසා මම simply මේක අයින් කරනවා. කළා මම මේ විදිහට save කරනවා. කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මේ මම මෙන්න මේ line එකෙන් කරේ මොකක්ද? items වල බිඳුව කියන එකක් අරගෙන ඒක 12 කියලා value එකක් මම ඒකට assign කරා. එතන මෙතනදී මොකද්ද වෙන්නේ? අපි සාමාන්‍යයෙන් object එකක අපි මෙන්න මේ විදිහට 0 විදිහට ගත්තොත් එහෙම එයා මෙන්න මේ කියන එක දාගන්නවා එයාගේ key එක වෙනුවට JavaScript වල වැඩ කරන්නේ එහෙම. එතකොට JavaScript වල මෙයා වෙන්නේ key එක මේ දෙන value එක මෙහෙම. එතකොට මේක array එකක් වුණා නම් මේක 0 index එක. නමුත් මේක object එකක් නිසා මේක key එකක් තමයි වෙන්නේ. එතකොට මම මෙතනට දුන්නොත් එහෙම මේ වගේ කියලා මම මෙතනට දැම්මොත් එහෙම මේ වගේ මොකක් හරි දැන් එක CD එක මේ වගේ දෙනවා කියලා. එතකොට අර බලා ගන්න පුළුවන් වෙයි. මෙන්න මේ වගේ අදාළ කරන object එක අපි extend කරගෙන තියෙනවා මෙන්න මේ ක්‍රමයට. එතකොට ඔයාලට මෙතනදී පැහැදිලි ඇති. ඔය හදාගෙන constant variable එක ඔයාලට ඒක ඇතුලේ තියෙන internal properties update කරන්න පුළුවන්. නමුත් ඔයාලට ඒකට අලුත් දෙයක් reassign කරන්න බෑ. ඔන්න ඔය කියන දේවල් ටික ඔයා දැනගන්න ඕනේ විශේෂයෙන්ම const කියන එක පාවිච්චි කරනකොට. නැතිනම් ඔයා සමහර විට හිතන්න පුළුවන් ඔයා මේක හැදුවට පස්සේ ඔයා හදනවා මොකක් හරි මේ object එකක් ඒක සම්පූර්ණයෙන්ම නියතයක් ආයතනින් එහාට ඒක ඇතුලේ තියෙන කිසිම දෙයක් වෙනස් කරන්න බෑ කියන එකක් ඔයාගේ ඔළුවේ තියෙනවා නම් ඒක වැරදි. මොකද ඒක කරන්න පුළුවන් මේ වගේ ඔයාට මේ වගේ single value එකක් දෙන අවස්ථාවලදී විතරයි ඔයාට ඒක apply වෙන්නේ. හැබැයි මේ වගේ අවස්ථාවකදී අපිට එයාගේ ඇතුලේ තියෙන internal properties update කරන්න පුළුවන්. array එකක් හෝ object එකක් පාවිච්චි කරනවා නම් const කියන එක පාවිච්චි කරලා JavaScript වල. හැබැයි අපි පාවිච්චි කරන constant variable එකට අලුත් value එකක් අපිට assign කරන්න අවස්ථාවක් දෙන්නේ නැහැ. අපිට එයාගේ ඔරිජිනල්ම value එක වෙන්නේ අපි මේ initialize කරපු එහෙම නැත්නම් අපි variable එක හදාගන්න වෙලාවෙ මෙයාට assign කරපු value set එක තමයි. මම හිතනවා ඔයාලට පැහැදිලි ඇති කියලා මේ කියපු දේවල් ටික. එතකොට ඔයාලා මතක තියාගන්න const සහ let කියන keywords වල පාවිච්චි කරලා ඔයා variables හදනකොට එතනදී ඔයා විශේෂයෙන්ම මතක තියාගන්න මේ දේවල් මොනවද? ඇයි ඒවා පාවිච්චි කරන්නේ? ඒවා වැඩ කරන්නේ මොන විදිහටද කියන එක ඔයා විශේෂයෙන්ම දැනගන්න ඕනේ. අනිත් දේ තමයි මේ const කියන එක අපි අර කලින් කතා කරා වගේ blocks code වලට support කරනවා. එහෙම නැතිනම් තව විදිහකින් මම ගත්තොත් එහෙනම් ඔයාගේ මේ කියන pi value එක තියෙනවා. ඊට පස්සේ ඔයා මේ විදිහට මම මේක අයින් කරගත්තොත් එහෙනම් මම අහපුව pi කියන value එක මම define කරන්න හැදුවොත් const එකක් විදිහට ඔයාට දෙනවා identify y has already been declared කියලා. එතකොට ඔයාට අහපුව එක කරන්න දෙන්නේ නැහැ. එතකොට මම මේක අයින් කරනවා. නමුත් ඔයා මේක block scope එකක් ඇතුලේ පාවිච්චි කරන්න හැදුවොත් ගැටලුවක් නැහැ. ඔයාට ඒ අවස්ථාව එයාලා දෙනවා. ඒ වගේම මේක ෆන්ක්ෂන් එකක් ඇතුලේ පාවිච්චි කරන්න හැදුවොත් මෙන්න මේ වගේ
ඔයාට ඒත් ඒ ෆ්‍රීඩම් එක තියෙනවා. ඔයාට ඒක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට constant behavior එකත් let වල behavior එක වගේම තමයි. එතකොට එකම වෙනස තියෙන්නේ constant එකක් ආපහු ඔයාට value එකක් assign කරන්න බෑ. හැබැයි let වලදී ඔයාට ඒ value එකක් assign කරන්න පුළුවන්. මම හිතනවා ඔයාට පැහැදිලි ඇති කියලා මේ කියන keywords දෙකේ වෙනස සහ ඒවා පාවිච්චි කරන්න මොන වගේ අවස්ථාවලදී කියන එක. අපි ඉස්සරහට කතා කරමු අපේ JavaScript මේ වීඩියෝ සීරීස් එක අපි ඉස්සරහට ඇඩ්වාන්ස් දේවල් කතා කරන්න බලාපොරොත්තු වෙන JavaScript වල තියෙන ඇඩ්වාන්ස් concepts. එතකොට මේ කියන keywords පාවිච්චි කරලා අපි variable හදනකොට ඒ අවස්ථාවලදී විශේෂ දේවල් අපිට කතා කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට for loop එකක් while loop එකක් වගේ කරනකොට අපිට let කියන එකයි var කියන එකයි const කියන එකයි පාවිච්චි කරන විදි මොනවද වගේ එක ගැන කතා කරන්න ගත්තොත් එහෙම අපිට ඒ ගැන කතා කරන්න ගොඩක් දේවල් තියෙනවා. ඒක නිසා අපි ඒ අවස්ථාවලදී අපි බලමු මෙන්න මේ කියන keywords පාවිච්චි කරලා මේ variable අපි හදා ගන්නකොට අපිට තවත් දැනගත යුතු විශේෂ දේවල් මොනවද කියන එක. මම හිතනවා අදට මේ දේ ඇති කියන එක. ඔයා හිතනවා නම් ඔයා මේ දේ මේකෙන් යමක් ඉගෙන ගත්තා කියලා අනිත් අයට දැනගන්න මේ වීඩියෝ එක share කරන්න. ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරන්න. අපි නම් තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාගේ සුබ දවසක්.